විනිමය උපයන ප්‍රධානතම මාර්ග කීපය වන ආනයන මාර්ග කීපය වන සංචාරක ව්‍යාපාරය භාණ්ඩ හා සේවා අපනයනය මෙන්ම විදේශ සේවා නියුක්තිකයන්ගෙන් ලැබෙන ආදායමත් මූලික කොටසක් වෙනවා. ඒ නිසා ඔබ නොදැනුවත්වම අපේ රටේ ආර්ථිකයේ විශාල කාර්යභාරයක් ඉටු කරන පිරිසක්. අනේකයි මා කිව්වේ ඔබ අමතා අද මෙහි කතා කරන්න ලැබීම මම ඉතාමත්ම ගෞරවයක් වශයෙන් සැලකනවා. ඔබ ජීවත් වෙන යුරෝපය අද ලෝකයේ තියෙන දියුණුතම ප්‍රදේශවලින් එකක්. යුරෝපයේ ඉතිහාසය දිහා බලනකොට යුරෝපයේ ඉතිහාසයේත් හොඳ කාලෙමින්ම නරක කාල තිබුණා. යුරෝපයේ ඉතාමත්ම ප්‍රබල රාජ්‍යයන් තිබුණා. අධිරාජ්‍යයන් තිබුණා. ග්‍රීක අධිරාජ්‍ය, රෝමන් අධිරාජ්‍ය, පර්ෂියන් අධිරාජ්‍ය, ඔටෝමන් අධිරාජ්‍ය මේ උදාහරණ. දැන් ඔබ ජීවත් වෙන ඉතාලියේ නරමුණු රෝම අධිරාජ්‍ය මේ අධිරාජ්‍යයන් අතර ඉතාමත්ම ප්‍රසිද්ධ එක වෙනවා. අධිරාජ්‍ය. ඔවුන් මුළු යුරෝපය පුරාම ව්‍යාප්ත වෙලා සිටියා. එංගලන්තයේ පවා කොටසක් ඔවුන් යටත් කරගෙන සිටියා. අවුරුදු 1000කට කිට්ටු කාලයක් රටවල් ගණනාවක් පාලනය කරලා පස්වන සියවසේ මැද හරිය විතර රෝම අධිරාජ්‍ය කඩා වැටුණා. රෝම අධිරාජ්‍ය කඩා වැටුණට පස්සේ අවුරුදු 1000කට කිට්ටු කාලයක් යුරෝපයේ පැවතුණා ඉංග්‍රීසියෙන් කියනවා මිඩල් ඒජස් කියලා අඳුරු යුගයක්. යුරෝපයේ නොයෙක් යුද්ධ ඇතිවීමෙන් අර ශිෂ්ටාචාරයේ කඩා වැටෙමින් දාමත්ම දරුණු සටන් ඇතිවීමෙන් අඳුරු යුගයක් ඇති වුණා. ඊට පස්සේ යුරෝපයේ නැවතත් පුනරුද්දයක් ඇති වුණේ 13 වෙනි 14 වෙනි සියවස්වල. ඒකට ඉංග්‍රීසියෙන් කියනවා සමහරට ඔබ අහලා ඇති යුරෝපියන් රෙනසන්ස් කියලා. යුරෝපයේ පුනරුද්දය නැවත ඉපදීම. මේ නැවත ඉපදීම පටන් ගත්තේ ඔබ අද මේ ජීවත් වෙන ඉතාලියේ. විශේෂයෙන්ම ඉතාලියේ ෆ්ලොරන්ස්, වෙනිස්, මිලානෝ වගේ නගර ආශ්‍රිතව තමයි මේ යුරෝපීය පුනරුදය නැවත ආරම්භ වුනේ. ඒ නිසා ඔබ මේ සිටින්නේ නැවතත් ඓතිහාසික භූමියක. මේ යුරෝපීය පුනරුදය පටන් ගත්තේ මුලින්ම සාහිත්‍යයෙන්. ඊළඟට කලාව, විද්‍යාව, තාක්ෂණය, දේශපාලන න්‍යායන් මේ වගේ විවිධ දේවල් හරහා අවසානයේ කාර්මික විප්ලවය දක්වා මේ යුරෝපීය පුනරුද්දය ව්‍යාප්ත වුණා. ඉන් පසුව තමයි ඊළඟ සතවර්ෂ 5-6 කාලය තුල යුරෝපයේ ඉතාමත්ම ප්‍රබල ස්ථානයකට පැමිණි මේ ලෝක ඉතිහාසය. ඒතර මේක අපි කතා කරන යුරෝපීය පුනරුද්දය ඇතිවන 13 වෙනි 14 වෙනි සියවස්වල ලංකාව කොහොමද තිබුණේ? ඇත්ත වශයෙන්ම ලංකාවේ ඉතිහාසය ඔබ දන්නවා යුරෝපයට වඩා බොහෝ පැරණි. අර කතාව පටන් ගන්නකොටම අර රොෂාන් ජයමන මහත්මයා කිව්වා වගේ ලංකා ඉතිහාසය පටන් ගන්නේ විජය රජුරුවන්ගෙන් නෙවෙයි. ඊට බොහෝ කාලයකට පෙර රාවණ රජුරුවන්ගෙන්. ලෝකයේ මුලින්ම ගුවන් යානයක් සෑදුවයි කියන රජුරුවන්ගෙන්. තාමත්ම විශිෂ්ට තාක්ෂණයක් තිබුණු රටක් අපි. නමුත් අවාසනාවකට වගේ විවිධ ප්‍රශ්න නිසා, විවිධ සටන් නිසා, විවිධ ආක්‍රමණ නිසා අපේ ප්‍රෞಢ ඉතිහාසය විනාශ වෙලා ගියා. බොහෝ අඳුරගයන්ට අපිට මුහුණ දෙන්න ලැබුණා. දැන් මේ කතා කරන්නේ යුරෝපීය පුනරුද්දය ඇති වෙච්ච 13 වෙනි 14 වෙනි සියවස්වල. අනේ ඒ කාලේ ලංකාව යුරෝපයේ වගේම ඉතාමත්ම දියුණු මට්ටමක පැවති යුගයක්. ඒ කාලේ ලංකාවේ රජකලේ ලංකාව එක්සේසත් කළ අවසාන රජු වන 6 වෙනි පැරකුම්බා රජුරුව. 6 වෙනි පැරකුම්බා රජුරුව ගැන ඔබ අහලා ඇති සමහර විට සප්පුමල් කුමාරයව යාපනයට යවලා යාපනයේ යටපත් කරගෙන ලංකාව එක්සේසත් කරපු රජුරුව. එතුමායි කාලේ තමයි තොටගම වේ ශ්‍රී රාහුල හාමුදුරුවෝ ඊට කලින් වීදාගම හාමුදුරුවෝ වගේ ප්‍රසිද්ධ ස්වාමින් වහන්සේලා මේ රටේ සාහිත්‍යයට විශාල වැඩ කොටසක් කරේ. සාහිත්‍යයෙන් යුරෝපීය පුනරුද්දය ඇති වෙනකොට ලංකාවෙත් විශාල පුනරුද්දයක් කෝට්ටේ යුගයේ ඇති වුණා. කෝට්ටේ මොනතරම් දියුණුද කියලා කියනවා නම් ඒ කාලේ කියන පොත්පත්වල කෝට්ටේ නගරේ එක වහලකට කුකුලෙක් නැග්ගොත්
ඒ නගරේ අනික් කෙළවර දක්වා ඒ කුකුලාට වහලෙන් වහලට පැන පැන යන්න පුළුවන් කියලා ඒ තරම් ළඟ ළඟ ගෙවල් තිබුණා කියලා. ඒ නිසා ඔබට හිතා ගන්න පුළුවන් හරියටම යුරෝපයේ වගේ තමයි ලංකාවත් ඒ කාලේ තිබුණේ. ඉතින් යුරෝපය මෙතරම් දියුණු වුණා නම් ලංකාව දියුණු නොවුනේ ඇයි? අවාසනාවකට වගේ ඉතිහාසය අපිට එතරම් කාරුණිකව සැලකුවේ නැහැ. දැන් අපි මේ කතා කරන්නේ 13 14 සියවස් ගැන. 15 වන සියවසේ අපේ ඉතිහාසයේ විශාල ඛේදවාචකයක් වුණා. ඒ තමයි 1505 ලංකාවට පෘතුගීසින් පැමිණීම. ඊට පස්සේ පෘතුගීසින් පස්සේ ලන්දේසි, ඊට පස්සේ ඉංග්‍රීසි ලංකාවට ඇවිල්ලා ශතවර්ෂ 5ක් පමණ කාලයක් ලංකාවේ ඉතාමත්ම දරුණු ගැටුම් පැවතුණා. අවසානයේ ලංකාව සම්පූර්ණයෙන්ම බ්‍රිතාන්‍ය යටත් බවට පත්වන තුරු 18 වන සියවසේ. ඉතින් මොකද උනේ? එක පැත්තෙන් යුරෝපයේ දියුණුව වෙගෙන යද්දී අපේ දියුණුව සම්පූර්ණයෙන්ම ඇන හිටියා. අපේ සම්පත් සූරා කරනු ලැබුවා. සූරා කරනු ලැබුවා පමණක් නෙවෙයි අපේ සම්පත් විනාශ කරනු ලැබුවා. ඊටමත්ම දරුණු ලෙස අපේ රටේ ජනතාව මර්ධනය කරනු ලැබුවා. ඉතින් මේ විදිහට යටත් විත්‍යක් වශයෙන් පැවතිලා 1948 අපිට නිදහස ලැබුණා. ඒ නිදහස ලැබුණේ ඉන්දියාවට නිදහස ලැබීමේ ඊළඟ පියවර වශයෙන්. ඊට පස්සේ ලංකාවට පස්සේ ආසියාවේ තිබිච්ච තවත් යටත් විච රාශියකට විවිධ යුරෝපීය ජාතිකයන්ගේ යටත් විච වශයෙන් පැවති රටවල් සිංගප්පූරුව, වියට්නාමය, කොරියාව, මැලේසියාව මේ වගේ රටවල් වලට නිදහස ලැබුණා. සමහර රටවල් වලට නිකන් නිදහස ලැබුණේ නැහැ. වියට්නාමයේ වගේ රටවලට සටන් කළා නිදහස ගන්නට සිද්ධ වුණේ. දැන් අපි ආපහු ඉතිහාසය දිහා හැරලා බැලුවොත් ඔබ අසා ඇති, ඔබ දන්නවා ඇති මේ ආසියානු රටවල් මම කියු රටවල් හොංකොං, සිංගප්පූරුව, මැලේසියාව, තායිලන්තය, කොරියාව වගේ රටවල් ඉතා විශාල සංවර්ධනයක් 1970 ගණන්, 80 ගණන්, 90 ගණන් වල ලැබුවා. උන්ට කිව්වේ ඒෂියන් ටයිගර්ස් කියලා. ජපානයේ එක පැත්තකින්. නමුත් මේ කාලෙත් ලංකාවට දියුණු වෙන්නට ලැබුණේ නැහැ. ලංකාව හඳුන්වනු ලැබුවේ දිගින් දිගටම දියුණු වෙමින් පවතින රටක් වශයෙන්. ඒකට හේතු දෙකක් තිබුණා. පළවෙනි හේතුව තමයි මේ මා කතා කළ අනික් ආසියානු රටවලට වගේ අපේ රටේ ස්ථාවර පාලනයක් තිබුණේ නැහැ. තට්ටුමාරු දේශපාලන ක්‍රමයක් තිබුණේ. අවුරුදු 5න් 5ට මෙතන 6න් 6ට ආණ්ඩු මාරු වුණා. ඒ නිසා එක ආර්ථික ප්‍රතිපත්තියක් යටතේ රට නියුණු කරන්න බැරි වුණා. ඒක ස්ථාවර නායකත්වයක් අපිට තිබුණේ නැහැ. ඊළඟ 1977 පටන් අපිට දීර්ඝ කාලයක් එක පක්ෂයක් යටතේ රජයේ තියෙන තත්ත්වය. නමුත් 80 ගණන් වෙන විට ලංකාවේ පටන් ගත්තා දකුණේ හා උතුරේ ත්‍රස්තවාදයක්. ඒ නිසා වසර 30කට ආසන්න කාලයක් එතෙන් පටන් ලංකාවේ දියුණුව නෙවෙයි අපිට කතා කරන්න තිබුණේ ලංකාවේ පැවති ත්‍රස්තවාදය ගැන. ඔබ ඒ ගැන දන්නවා. ඔබ ඒ ගැන අසා තිබෙනවා. මොනතරම් විනාශකාරී යුගයක් අප පසු කළාද? අපේ ආර්ථිකය විතරක් නෙවෙයි අපි සමාජීය වශයෙන්, සංස්කෘතිමය වශයෙන් හැම පැත්තෙම කඩා වැටිලා ඉතාමත්ම දුර්වල තත්ත්වයකට මේ කාලය තුල පත් වුණා. අපේ රටේ ආදායමෙන් විශාල කොටසක් වැය වුණේ යුද්ධය සඳහා. අපේ තරුණ පරපුරෙන් විශාල කොටසක් රට අතහැරලා ගියා. ඉතුරුලා හිටපු තරුණ පරපුරෙන් විශාල පිරිසක් යුද්ධයට ගිහිල්ලා යුද්ධය නිසා ජීවිත නැති කරගත්තා. මේ අඳුරු යුගය 2009 මැයි මාසයේ අවසන් වුණා. ඔබට මතක ඇති 2009 මැයි මාසේ 18 කියලා කියන්නේ අපේ ඉතිහාසයේ ස්වර්ණමය දවසක්. එදා තමයි අපි මේ 30 වසරක ත්‍රස්තවාදය සම්පූර්ණයෙන් පරාජය කරලා ප්‍රභාකරන් කියන ලෝකයේ එවකට සිටි දරුණුතම ත්‍රස්තවාදියා පරාජය කරේ. මේ මාසේ 19 වෙනිදා ඔහු මිය ගියා. ඊට පස්සේ ආයිත් අපිට බලාපොරොත්තු තියාගන්න පුළුවන් යුගයක් උදා වුණා. දැන් යුද්ධය අවසන්. අපිට තිබිච්ච මූලිකම ප්‍රශ්නය අවසන්. ඒ නිසා එතෙන් සිට අපිට ආරම්භ කරන්න තිබුණේ ආර්ථික යුද්ධය. නැවතත් මේ රටේ ආර්ථිකය ගොඩනගන්නේ කොහොමද? නැවතත් අපි ගෞරවනීය දේශයක් බවට පත්වන්නේ කොහොමද? රටවල් 35කට පමණක් වීසා ලැබෙන රටක් නෙවෙයි. අවුරුදු 50කට කලින්, අවුරුදු 70කට කලින් තිබුණා වගේ රටවල් 135කට වීසා නැතුව යන්න පුළුවන් ගෞරවනීය රටක් බවට තමයි ඊළඟට පටන් ගත්තේ. 2009 මැද ඉඳලා 2014 වෙනකන් කාලේ දිහා හැරලා බැලුවොත් දේශපාලන කණ්ණාඩි පැත්තක දාලා ශ්‍රී ලාංකිකයන් වශයෙන් ලංකාව දිහා හැරලා බැලුවොත් ආර්ථික දර්ශක අනුව අපිට තාමත්ම පැහැදිලිව පේනවා මේ කාලය තුල
ලංකාවේ ආර්ථිකමය වශයෙන් විශාල වර්ධනයක් සිද්ධ වුණා. අපිට පුළුවන් වුණා 2012 2013 2014 වගේ කාලය වෙනකොට 7ක 8ක පමණ වර්ධන වේගයක් චීනය සමාන ආර්ථික වර්ධන වේගයක් පවත්වා ගන්නට. 2005 ඇමරිකානු ඩොලර් බිලියන 20ක තිබිච්ච ශ්‍රී ලංකා ආර්ථිකය වසර 9කට පස්සේ 2014 වෙන විට 4 ගුණයකින් වැඩි වෙලා තිබුණා. ඇමරිකානු ඩොලර් බිලියන 80 දක්වා. එතෙන් සිට 7ක 8ක වර්ධන වේගයක් අපි බලාපොරොත්තු වුණා ඊළඟ වසර කීපය තුළ. ඒසාවත්ම පැහැදිලිවම තව වසර 5ක් 6ක් යනකොට අපිට දියුණුවයි කියන්න පුළුවන් තත්යකට එන ලකුණු ඉතාමත්ම පැහැදිලිව අපේ රටේ දක්නට ලැබුණා. වසර 30ක් තිස්සේ අපිට ගොඩනගන්න බැරි වෙලා තිබිච්ච යටිතල පහසුකම් සුළු කාලයක් තුල ගොඩනගනු ලැබුවා. අධිවේගී මාර්ග හැදුණා. වාරි මාර්ග හැදුණා. තාප බලාගාර හැදුණා. වරායවල් හැදුණා. ගුවන් තොටුපළවල් හැදුණා. මේ නගර ලස්සන වුණා. සුන්දර වුණා. අවශ්‍ය කරන පසුබිම සකස් කරන ලැබුවා ආර්ථික සංවර්ධන ක්‍රියාවලිය සඳහා. ආර්ථිකයේ පැත්තෙනුත් දර්ශක වලින් අපිට ධනාත්මක ලකුණු දකින්න ලැබුණා. උදාහරණයක් වශයෙන් 2005 දුප්පත්කම දර්ශකයක් වශයෙන් තිබුණේ 16%. ඒක 6%ට අඩු වෙලා තිබුණා 2014 වෙන විට. රැකියා වියුක්තිය 4.3ට අඩු වෙලා තිබුණා. රුපියල ස්ථාවර වෙලා තිබුණා. උද්දමනය 3%කට අඩු වෙලා තිබුණා. බැංකුවට ගිහලා කවුරු හරි ව්‍යාපාරයක් කරන්න ගියක් හදන්න ණයක් ගන්නවනම් 7%ක 8%ක වගේ පොලියකට ණයක් අරගෙන ව්‍යාපාරයක් කරන්න පුළුවන් තත්ත්වයක් ඇති වෙලා තිබුණා. හැම දර්ශකයකින්ම ස්ථාවරත්වයක් ඇති වෙලා තිබුණා. නමුත් අපි දන්නවා 2015 ජනවාරි මාසයේ මේ සියල්ල වෙනස් වුණා. රාජ්‍ය පෙරලියක් ඇති වුණා. දැන් රාජ්‍ය පෙරලියෙන් පස්සේ උනේ මොකද්ද කියලා කතා කරන්න කලින් මම මොහොතක් කතා කරන්නම් ඇයි මේ පෙරලිය සිද්ධ වුනේ කියලා. දැන් මම මුලින්ම කිව්වා ආසියාවේ හෝ ලෝකේ ඕනෑම තැනක දියුණු රට දිහා බැලුවාම ඒ හැම රටකම තියෙන එක පොදු සාධකයක් තමයි දීර්ඝකාලීන දේශපාලන ස්ථාවරත්වය. කුමන හෝ පක්ෂයක් කුමන හෝ නායකයෙක් බොහෝ කාලයක් අවශ්‍යයෙන් අවුරුදු 10ක්වත් රටක් පාලනය කර බව ඒ රටවලින් අපිට දකින්න ලැබුණා. එතකොට 2009 යුද්ධයෙන් පස්සේ ඇයි එක පක්ෂයකට එක නායකයෙකුට අඩු ගානේ අවුරුදු 10ක් මේ රට පාලනය කරන්න බැරි වුණේ? ඒ බැරි වෙන්නට හේතුව තමයි අවාසනාවකට වගේ අපිට නොපෙනෙන අදිසි බලවේග රසක් ඒ රජය පෙරලන්නට ක්‍රියාත්මක වෙන්නට පටන් ගත්තා. ඔවුන්ගේටම ආවේනික වූ හේතු සාධක ඇතුව මම හිතනවා ඔබතුමාලාට මම මේ ගැන මදක් පැහැදිලි කරලා දෙන්නට ඕනේ කියලා. අපි හිතනවා මේ පසුගිය රජය පැරදුනේ ලංකාව තුළ ක්‍රියාත්මක වූ දේශපාලන ක්‍රියාවලියක් නිසා කියලා. ඒක වැරදි මතයක්. ලංකාව තුළ නෙවෙයි මේ සැලැස්ම සකස් වුනේ. ලංකාවෙන් පිටයි මේ සැලැස්ම සකස් වුනේ. ලංකාවේ එවකට පැවති විපක්ෂයට වඩා බොහෝ බලවත් අදිසි හස්තයක් මේ දේශපාලන වෙනස කිරීම සඳහා අදිෂ්ඨාන කරගෙන තිබුණා 2009 වෙන විටම. කාටද ලංකාවේ ආර්ථික ස්ථාවරත්වය රිදෙන්නේ? ලංකාව කියලා කියන්නේ ලෝක භූගෝලයේ ඉතාමත්ම වැදගත් සංදිස්ථානයක්. නැගෙනහිරත් බටහිරත් යා කරන තැන තමයි අපේ රට. අපේ රටේ හම්බන්තොටට තැම්ම 9ක් විතර ඈතින් දවසකට නැව් 400ක් 500ක් යනවා. ඒ රට ස්ථාවර රටක් බවට පත් වුණොත් මුළු ආසියාවේම ආර්ථිකය පාලනය කරන්න පුළුවන් තත්ත්වයක් ලංකාවට උදා කර ගන්නට පුළුවන්. ඒ තත්ත්වයට අපේ අසල්වැසි ඉන්දියාව කිසිසේත්ම කැමති වෙන්නේ නැහැ. ඒ වගේම ලංකාවේ දේශපාලන ස්ථාවරත්වයක් ඇති වෙලා ඒ දේශපාලන ස්ථාවරත්වය චීනය වගේ රටක් පැත්තට නැඹුරුනොත් ඒකට බටහිර රටවල් කැමති වෙන්නේ නැහැ. ඔබ දන්නවා 2009 2014 කාලේ පසුගිය රජය විශාල වශයෙන් චීනයත් සමග සමීපව වැඩ කරන්න පටන් ගත්තා. මොකද ඔවුන් විශ්වාස කළා ඒ වෙලාවේ ඒ රටේ ආර්ථික සංවර්ධනයට උදව් කළ හැකි එකම රට චීනය කියලා. ඒ කතාව අද ඔප්පු වෙලා තියෙනවා. මොකද ඒ වෙලාවේ ආර්ථික වශයෙන් දියුණු වෙමින් පැවති එකම රට චීනය. යුරෝපයේ කඩා වැටෙමින් තිබුණේ. ඇමරිකාවේ ප්‍රශ්න ඇති වෙමින් තිබුණේ. ඒ රටවලට අපේ රටට ආර්ථික වශයෙන් උදව් කරන්න පුළුවන් තත්ත්වයක් තිබුණේ නැහැ. නමුත් චීනයත් සමග මේ පසුගිය රජයේ ගොඩනගා ගමින් සිටි සම්බන්ධතාවට බටහිර රටවල් කැමතුනේ නැහැ. ඒතර එක පැත්තකින් ඉන්දියාව සතුටුුනේ නැහැ මේ දේශපාලන ස්ථාවරත්වයට. අනිත් පැත්තෙන් බටහිර රටවල් කැමතුනේ නැහැ මේ දේශපාලන ස්ථාවරත්වයට. ඒ එක්කම ඔවුන්ට එකතු වුණා දෙමළ
ඩයස්පෝරාව. දෙමළ ඩයස්පෝරාව ඒ වන විට විශාල ව්‍යාපාරයක් පටන් ගන්න තිබුණේ. ත්‍රස්තවාදය කියන එක ඔවුන්ට ව්‍යාපාරයක්. ලෝකේ පුරා විසිරී සිටින මිලියන ගණනාවක් ද්‍රවිඩ ජාතිකයන්ගෙන් මුදල් එකතු කරමින් ව්‍යාපාර පවත්වාගෙන ගිය සාර්ථක ව්‍යාපාරය තවදුරටත් පවත්වාගෙන යන්නට බෑ ලංකාවේ ත්‍රස්තවාදය නැත්නම්. ලංකාවේ ත්‍රස්තවාදය අවසන් වුණාට එළියේ හිටපු ඒ ත්‍රස්තවාදී කණ්ඩායම්වල මුදල් අසුරුපායට අවශ්‍ය වුණේ නැහැ මේක අතහැරලා යන්න. ඔවුන්ට අවශ්‍ය වුණා ප්‍රශ්නේ නැවතත් ආරම්භ කරන්න ලංකාවේ. ඒ නිසා ඔවුන් කරේ ඔවුන්ගේ මුදල් භාවිතා කරමින් එක්සත් ජාතික සංවිධානයේ ඒ වගේම යුරෝපීය දේශපාලනඥයන්, කැනඩාවේ දේශපාලනඥයන්, ඇමරිකාවේ දේශපාලනඥයන්ගේ දේශපාලන ඡන්ද ව්‍යාපාර වලට අත දිගහැරලා මුදල් ලබා දෙමින් ඔවුන්ගේ සහාය ලබා ගත්තා ලංකාවේ දේශපාලන පෙරලියක් කරන්න. මෙන්න මේ කාරණා සියල්ල එකතු වෙලා තමයි සැලැස්ම සකස් වුණේ පසුගිය රජය පෙරලන්නට. ඒතර පසුගිය රජය පෙරලන්නට නම් මොකද්ද කළ යුත්තේ? ආර්ථිකය ආණ්ඩු පෙරලන්නට හේතුවක් වුණේ නැහැ ඒ වෙලාවේ. 1970 ආණ්ඩුව පෙරළුනේ මිනිසුන්ට ආර්ථික ප්‍රශ්න තිබිච්ච නිසා. 1977 ආණ්ඩුව පෙරළුනේ මිනිසුන්ට ආර්ථික ප්‍රශ්න තිබිච්ච නිසා. 1994 ආණ්ඩුව පෙරළුනේ මිනිසුන්ට ආර්ථික ප්‍රශ්න තිබිච්ච නිසා. නමුත් 2015 ආර්ථිකය ගැන කතා කරලා ආණ්ඩුව පෙරලන්න පුළුවන් තත්ත්වයක් තිබුණේ නැහැ. ඒ නිසා ඔවුන් හොයාගත්තා ඉතාමත්ම හොඳ උපක්‍රමයක්. ඒ උපක්‍රමය තමයි අපේ ලංකාවේ මිනිසු තුළ තියෙන දුර්වලතාවක් භාවිතයට ගැනීම. ලංකාවේ මිනිසු තුළ අපේ මිනිසු තාමත්ම හොඳ ගුණ යහපත් මිනිසුනාට එඩිතර මිනිසුනාට අර ඊයේත් මොකද්ද කතාවකදී එක මහත්මයෙක් කිව්වා ලංකාවේ මිනිසුන් තියෙන එක ප්‍රශ්නයක් තමයි අපි බය නැති જાතියක් හැබැයි ඒ වගේම ඉතාමත්ම ඉක්මනට රැවටෙන જાතියක් කියලා. ඒ නිසා ලංකාවේ මිනිස්සුන්ව රවට්ටන්න ඕනේ කියලා මේ බටහිර බලවේග එවකට සිටි විපක්ෂයට උපදෙස් දුන්නා. උපදෙස් දුන්නා පමණක් නෙවෙයි ඒ කාර්ය කරන්න අවශ්‍ය කරන මූල්‍ය සම්පාදනත් ලබා දුන්නා. මොකද්ද ඔවුන් කළේ? ඔවුන් රට තුල මතයක් හදන්න පටන් ගත්තා මේ සංවර්ධන ක්‍රියාවලිය කරමින් සිටි රජය අතිශයින් දූෂිතයි කියලා. වංචා කරනවා කියලා. මෙගා ඩීල්ස් කරනවා කියලා. මේ සියලු සංවර්ධන කටයුතු ඇතුලේ තියෙන්නේ කොමිස් ගැසීම, සූරා කෑම, වංචා කිරීම කියලා. ඒක නැවත විවිධ මාධ්‍ය හරහා කියනකොට මිනිස්සු ඒවා විශ්වාස කරන්න පටන් ගන්නවා. මේ කතා තදින්ම මිනිසුන්ගේ හිත් තුළට ගියා. මිනිස්සු කැමති උන්නේ අපි ඡන්දයෙන් පත් කරගත් ආණ්ඩුව යුද්ධයේ දිනට ප්‍රශ්නයක් නැහැ. හැබැයි දැන් රට හුරා ගන්න බෑ. මේ පවුලකට හොරගම් කරන්න දෙන්න බෑ කියන මතය මිනිස්සුන්ගේ තුළ ඇති වෙන්න පටන් ගත්තා. ඒ ඇති වෙන්නට හේතුව තමයි මේ අහන කතන්දර ගැන තර්කානුකූල විමර්ශනයක් ඕන් කවදාවත් කරේ නැති නිසා. ඒ නොකළ නිසා තමයි 2015 ජනවාරි 8 වෙනිදා 62 ලක්ෂයක් ජනතාව පසුගිය රජයට විරුද්ධව ඡන්ද පාවිච්චි කළා පසුගිය රජය ගෙදර ඇරියේ. නමුත් මේ කියපු කතා ඇත්තද? මේ කියපු කතා මොනතරම් දුරට අසත්‍යද කියලා මේ වන විට පැහැදිලි වෙලා තියෙනවා. මම ඔබට සරල උදාහරණ කීපයක් කියනවා. ඒ කාලේ විශේෂ මම පෞද්ගලිකව දන්න කාරණා. ඔබට මතකද ඒ කාලේ කියපු කතා? ඒ කාලේ කිව්වා රාජපක්ෂ පවුල ගැන කතා කරනකොට කිව්වා රාජපක්ෂ පවුලට මේ රටේ බොහෝ සම්පත් අයිති කියලා. ඩුබායි වල මැරියට් හෝටලේ පවා අයිති රාජපක්ෂ පවුලට කියලා කිව්වා. ඩොලර් බිලියන 18ක් තියෙනවා කියලා කිව්වා මහින්ද රාජපක්ෂගේ ගිණුමේ. ඒක තව උදාහරණයක් තමයි ලංකා හොස්පිටල්ස් කියන හොස්පිටල් එක ඔබට මතක ඇති. අයිති ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට කියලා කිව්වා. මේ ළඟදීත් මට ත්‍රිවිලර් කියනකොට ඒ ත්‍රිවිලර්ගේ ඩ්‍රයිවර් මහත්තයා කතාව කිව්වා. දැන් මට සිද්ධ වුණා 2010 පාර්ලිමේන්තු මැතිවරණ වෙලාවේ ඒ කාලේ මම ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් වල කළමනාකාර අධ්‍යක්ෂ. මට සිද්ධ වුණා රූපවාහිනියට ගිහිල්ලා පැහැදිලි කරන්න මේ කතාව බොරු කියලා. මොකද ලංකා හොස්පිටල්ස් එකේ ඒ වෙලාවේ අයිතිව තිබුණේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට නෙවෙයි මම කළමනාකාර අධ්‍යක්ෂ දුරේදරු ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් සමාගමට. 54ක අයිතිය තිබුණේ ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් සමාගමට. එහි කළමනාකාර අධ්‍යක්ෂ වශයෙන් මම ආරාධනා කර තිබුණා ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට කැබින් පැමිණ එහි සභාපතිත්වය බාර ගන්න කියලා. නමුත් රටට මේගොල්ලෝ කිව්වේ මොකද්ද? ගෝඨාභය රාජපක්ෂ සභාපති වෙලා ඉන්නේ ලංකා හොස්පිටල් එකේ ඒ උට අයිති නිසා කියලා. මේක එක සරල උදාහරණයක්. තව උදාහරණයක් ගමු. ඔබ අහලා තියෙනවා බැසිල් රාජපක්ෂ, නාමල් රාජපක්ෂ කොළඹ දෙවේ ලංකාවේ ඕන තැනක ඉඩම් තියෙනවා කියලා. ඒ කාලේ ප්‍රසිද්ධ කතාවක් තිබුණා මට මතකයි. කෞතුකාගාරයේ ඉස්සරහ තියෙන විශාල ඉඩම ඕස්ට්‍රේලියානු හයි කමිෂන් එකට අයිතිලා තිබිච්ච ඉඩම නාමල් රාජපක්ෂ මහත්මයා
මිලදී අරන් තියනවා කියලා. මමත් බොහෝ දෙනෙක්ගේ කතාව අහලා තිබුණා. මම ඒ කාලේ උපදේශකයෙක් වශයෙන් කටයුතු කරා ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලයේ. මේ ආයෝජක මණ්ඩලයේ සභාපති ධම්මික පෙරේරා මහත්මයා අද ලංකාවේ සිටින නොම්බර 1 ව්‍යාපාරිකයා ලංකාවේ සිටින පොහොසත්ම පුද්ගලයා මගේ මිත්‍රෙක්. ඔය දවසක් වුණා නාලක මම ගයක් හදනවා ටවුන් හෝල් එකේ. ඒකේ මේ පොඩ්ඩක් මම බලන්න යනකම ඔයත් වෙනවද මාත් එක්ක යන්න. ඒක මම කැමති වගේ සැලසුම් පෙන්නලා කතා කරන්න. ඉතින් මම කාර් එකේ දාගෙන ගිහිල්ලා මෙන්න කෞතුකාගාරය ඉස්සරහ තියෙන අර ලොකු ඉඩමට ගිහිල්ලා ඒකට ඇතුළු වුණා. ඇතුළලා සැලසුම් අරගෙන දැන් මට එයා හදන ගෙදර ගැන කියන්න පටන් ගත්තා. ඒ පාර මම පොඩ වටපිට බලලා ආවා. මේක ධම්මික ඔයාගේද ගෙදර මේක නාමල්ගේද ගෙදර. මේක නාමල්ගේ නේද? ඉතින් ඒ පාර එයා හිනාවලා කිව්වා මම බණ කතා කරනවාද මේක මම මිලියන 400ක් දීලා ගත්ත ඉඩම. ඔස්ට්‍රේලියාවේ කමිෂන් එකේ. මේ මම ගෙදර හදන තැන. මොන බලන්න. තව කතාවක්. ඔය කතන්දර ඕනේ තරම් අපිට කියන්න පුළුවන් මේක අවස්ථාව නෙවෙයි. නමුත් කෙසේ වේවා මම කියන්න හදන්නේ ඒ වගේ විවිධ කතන්දර විශ්වාස කරලා රත්තරන් අස්සයෝ ගැන, ලැම්බෝගිනි කාර් ගැන, හෙලිකොප්ටර් වලින් යන දූදරුවෝ ගැන විශ්වාස කරලා පසුගිය රජය පරද්දනට අපේ රටේ ජනතාව කටයුතු කරා. ඒ කටයුතු කරාට ඒ ජනතාවට බනින්න බෑ. ඒ ජනතාවට වැරදි කියන්න බෑ. මම හැමතිස්සෙම කියන දෙයක් තමයි සමහර මිනිස්සු මුහුණු පොතේ බනිනවා මේ 62 ලක්ෂයක් ජනතාවට. එහෙම බනින්න බෑ. මොකද ඔබ පුරවැසියෙක් මමත් පුරවැසියෙක්. අපිට තියෙන එකම අයිතිය තමයි ඡන්ද අයිතිය. දේශපාලනයේ රටේ පකලන අයට කැමැත්ත දක්වන්නට හෝ අකමැත්ත දක්වන්නට අපිට තියෙන අයිතිය තමයි ඡන්ද අයිතිය. ඒ වෙලාවේ අපි හරි කියලා හිතන විදිහට යන එකට කාටවත් දොස් කියන්න බෑ. ඒ කියන්නේ ඒක ඡන්දේ කාටවත් බලන්න බැරි. ඉතින් මේ 62 ලක්ෂ ජනතාව ඒ වෙලාවේ ඡන්දය දුන්නේ අද පවතින යාපාලනයේට ඔවුන් අවංකව විශ්වාස කළ නිසා මේ අලුත් රජයක් පත් කරගත්තු තිබුණාට වඩා තත්ත්වය වෙනස් වෙයි කියලා. ඔවුන් බලාපොරොත්තු වුණා මේ එවකට විපක්ෂ වර්තමාන යහපාලනයේ රටට ආර්ථික ස්ථාවරත්වයක් ගෙනේ කියලා. ඔවුන් බලාපොරොත්තු වුණා ඔවුන් අර දූෂණයේ වංචාවෙන් තොර සුපිරිසිදු පාලනයක් ගෙනේවි කියලා. ඔවුන් බලාපොරොත්තු වුණා මේ විදේශ රටවලින් ඒ කාලේ පැමිණෙමින් සිටි ජිනීවා හරහා හැම පැත්තෙම එන්න පටන් ගන්න තිබිච්ච බලපෑම නැති කරගන්නට මේ අලුත් රජයට පුළුවන් වෙයි. මොකද උන් බටහිරත් සමග මිතුරු යයි කියා කියන නිසා. ඒ වගේ විවිධ බලාපොරොත්තු ඇතුව තමයි මේ රජය පත් කරගත්තේ. ඒ 2015 ජනවාරි සහ අගෝස්තු මැතිවරණවලදී. දැන් අද 2017 මැද වෙන විට තත්ත්වය කුමක්ද? මේ අපි බලාපොරොත්තු වෙච්ච හැම බලාපොරොත්තුවක්ම බිඳ වැටිලා නේද? එදා කියපු හැම කතාවක්ම බොරු වෙලා නේද? අපි ඇත්තටම රැවටිලා නේද? ආර්ථිකයේ පැත්තෙන් බලන්න 2014 7.4% වර්ධන වේගයෙන් තිබිච්ච රට 2016 4.4යි වර්ධන වේගය. රුපියල 15%කින් බාල්දු වෙලා වසර දෙකක් ඇතුළත. අපනයනය කඩා වැටිලා හැම අංශෙම කෘෂි කර්මාන්තය, කර්මාන්ත, සේවා මේ හැම පැත්තෙම ආදායම කඩා වැටිලා. දසලක්ෂයක් රැකියා දෙනවා කියලා ආපු රජය මහ බැංකු වාර්තාවලටම අනුව පසුගිය වසර දෙක තුල රැකියා 4,76,000 නැති කරගෙන තියෙනවා. 2014ට වඩා රැකියා 4,76,000 අඩු වෙලා තියෙනවා. එදා තිබුණු ණයබර ණය ගැන කතා කර කර ආවේ. එදා තිබුණු ණයබරට වඩා 27%කින් ණයබර රාජ්‍ය ණයබර වැඩි වෙලා තියෙනවා වසර දෙකක් තුළ. විගණකාධිපතිතුමා කියනවා ඒකත් බොරු ඇත්ත කතාව 32%යි කියලා. විදේශ සංචිත ඇමරිකානු ඩොලර් බිලියන 8.3ක තිබිච්ච විදේශ සංචිත අද ඇමරිකානු ඩොලර් 5ට අඩු වෙලා තියෙනවා. ණයබරින් මිරිකිලා රටේ වියදම් හොඳටම වැඩි වෙලා. පුනරාවර්තන වියදම් 2018ට වඩා 2016 32%කින් වැඩි. බදු ගහලා තියෙනවා 2014ට වඩා කෝටි 41,500ක්. කෝටි 41,500ක් වැඩිපුර බදු ගහලා තියෙන මිනිස්සුන්ගේ. ඒතර මේ වැඩිපුර ගහපු බදු සංවර්ධනයට නෙමෙයි ගිහිලා තියෙන්නේ. වියදම් වැඩි වෙලා තියෙනවා කෝටි 43,400කින්. 32%කින් වියදම් වැඩි. ඒ නිසා අපෙන් මේ බදු ගහලා ගත්ත සල්ලි ගිහිලා තියෙන සංවර්ධනයේ නෙවෙයි වෙන මොන හරි දෙයකට. එදිනෙදා වියදම් වලට. මේ වගේ ආර්ථික හැම පැත්තෙම කඩා වැටලා තියෙනවා. ඊළඟට දූෂණය නැති කරනවා කියලා ආවේ. දූෂණය නැති කරාද? ජනවාරි මාසේ 8 වෙනිදා බලයට ඇවිල්ලා පෙබරවාරි මාසේ 26 වෙන විට ලංකා ඉතිහාසයේ ලොකුම මුල්‍ය වංචාව සිදු කරා. ඔබ සියලු දෙනාම අහලා තියෙන මහ බැංකු බැඳුම් කර මංකොල්ලේ. මහ බැඳුම් කර මංකොල්ලේ කියලා කියන්නේ සරල භාෂාවෙන් කියනවා නම් ඔක මේ මහා
විස්තර කරන්න දීර්ඝ කතා පවත්වන අවශ්‍ය නැහැ. ඉතාමත්ම සරල භාෂාවෙන් කියනවනම් මහ බැඳුම්කර මංගල්‍ය කියලා කියන්නේ යමෙක් රජයේ මුදල් උදේ අඩු පොලියට අරගෙන හවසට එම රජයටම වැඩි පොලියට ඒ මුදල් ආපසු ලබා දෙන එක. ඒක තමයි මහ බැඳුම්කර මංගල්‍ය කියලා කියන්නේ. මේ ගැන කතා කරාම මට මේ වසන්ත මේ කීර්තිරත් මහත්මයා අද උදේ මට ඔක කිව්වා මේ දැන් මේ ડોක්ටර්ගෙ එක්ස්ප්ලেইন කරා මට ඔලුවට ගියේ පංචිකාවත්තේ කාගරි කාර් එකේ තියෙන රිම් එක ගලවලා ඒ මිනිහටම අපව විකුණනවා වගේ වැඩක් කියලා. ඒක තමයි ඔබ තේරුම් ගන්න තියෙන හොඳම උදාහරණය. රජයේ සල්ලි අරගෙන අඩු පොලියට රජයට දුන්නා වැඩි පොලියට. මේක මේ වගේ වංචාවක් ලංකා ඉතිහාසයේ වෙලා නැහැ. ඒකේ පාඩුව කීයද? ඒකේ පාඩුව විශේෂඥයෝ කියනවා ගණන් කරලා බලනවා අවුරුදු 30ක බැඳුම් කරා. රුපියල් බිලියන 145ක් පමණ වෙනවා කියලා. ඔබ දන්නවද කටුනායක අධිවේගී මාර්ගය හදන්නටත් මත්තල ගුවන්තොටුපළ හදන්නටත් කොළඹ වටරවුම් මාර්ගය හදන්නටත් ගිය සමස්ත වියදම එකට එකතු කරත් 140යි වෙන්නේ. එතකොට මේ මහ බැඳුම්කර මංකොල්ලෙන් පමණක් ඒ සියලු ආයෝජන වලට සමාන පාඩුවක් රටට සිද්ධ වුණා. මොකද රටේ බැඳුම්කර මංකොල්ලේ අර වැඩි පොලියට බැංකුවෙන් ආපහු ගත්තාම මුළු සමස්ත රටේම ණය ප්‍රමාණය ඉහළ යනවා. ඒ නිසා තමයි අද ඔබට බැංකුවකට ගිහිල්ලා එදා වගේ 107ක පොලියට ණයක් ගන්න බැරි. අද 15ක් ගෙවන්නලා තියෙන්නේ මේ රටේ ජනතාවට ව්‍යාපාරයක් කරන්න ගියක් හදන්න මෙන්න මේ බැඳුම්කර මංකොල්ලේ නිසා. ඊළඟට මේ විදිහට එක පැත්තකින් රුපියල බාල්දු කරගෙන පොලි අනුපාතය වැඩි කරගෙන ආර්ථිකය සම්පූර්ණ අනාගෙන ඉන්න අවස්ථාවක මේගොල්ලෝ මෙතනින් ගොඩ එන්නට කල්පනා කරන එකම විසඳුම තමයි දීපල විකුණන එක. ඔබ අහලා ඇති සමහරවිට ඔයගොල්ලෝගේ ගම් පළාත්වල ඒ කාලේ ඉන්නේ නැති අර වලව්කාරයෝ කියලා જાතියක් හිටියේ. හොඳට සල්ලි තිබිච්ච පරම්පරා ගානකට කලින් සල්ලි තිබිච්ච වතු පිට තිබිච්ච මිනිස්සු අද දුප්පත් වෙලා ඉන්නවා. මොකද මේ මිනිස්සු කිසිම විදිහකින් ආදායම උපයන්නේ නැතුව මුතු මිත්තන් රැස් කරගෙන තිබුණු දීපල විකුණපු නිසා. දැන් මේ අපේ රටට මේගොල්ලෝ ඉදිරිපත් කරන ආර්ථික ප්‍රතිපත්තිය ඒකයි. තියෙන දීපල විකුණා ජීවත් වීම. තියෙන දීපල විකුණා ජීවත් වීම. දැන් හම්බන්තොට වරාය උදාහරණයක් වශයෙන් විකුණන්න යනවා. මත් වලට සුදු වලියෙක් කියලා ඒක විකුණන්න යනවා. ත්‍රිකුණා මල්ලේ විකුණන්න යනවා. විකුණලා ඉවර කරාම ඊළඟ මොකද කරන්නේ? විකුණලා ඉවර කරලා ඊළඟට එන අවුරුද්ද මොනවද විකුණන්නේ? අන්තිමට මුළු රටම පාර්සල් කරලා විකුණන්නද මේ යන්නේ? බම සරල උදාහරණයක් අරගෙන පෙන්නනම් මොන තරම් ජාතික අපරාධයක්ද මේගොල්ලෝ කරන්නේ කියලා හම්බන්තොට වරාය විතරක් අරගෙන. ඊට කලින් මම උදාහරණයක් කියන්න මේක ඔයගොල්ලන්ට තේරුම් ගන්න. ඔයාලගේ ඒගොල්ලෝ හිතන්න කවුරු හරි කෙනෙකුට ඔබේ දන්න කෙනෙකුට නෑදෑයෙකුට තියෙනවා පාළු පාරක් ළඟ කරත්ත පාරක් ළඟ විශාල අක්‍ර ගණනාවක ඉඩමක්. මේ කරත්ත පාරක් ගාව තියෙන්නේ. ඒ නිසා මේ ඉඩමේ ලොකු වටිනාකමක් නැහැ. දැන් දැනගන්න ලැබෙනවා රජයේ විසින් මේ කරත්ත පාර අධිවේගී මාර්ගයක් බවට හරවනවා කියලා. මහා මාර්ගයක් ඉදි වෙනවා ඉදිරි අවුරුදු 5 ඇතුළත කියලා. දැන් යන්තම් හරි මොලයක් තියෙන ඕනේ මිනිහෙක් දන්නවා මේ අවුරුදු 5 ඉවසගෙන හිටියානම් මේ ඉඩමේ වටිනාකම විශාල වශයෙන් වැඩි වෙනවා කියලා. මොකද මේ ඉඩමේ ව්‍යාපාරයක් කරන්න පුළුවන්, ගොඩනැගිලි හදන්න පුළුවන්, ගෙවල් හදන්න පුළුවන්, බොහෝ දේවල් කරන්න පුළුවන්. ඒතකොට කවුරු හරි මේ ඉඩමේ අයිතිකාරයට කියනවා ඔය හරි අමාරු වෙන්නේ ජීවත් වෙන්නේ. ඔන්න ඔයක දීලා දාන පොඩි ගානකට මම ගන්න කියලා කිව්වම මේ ඉඩම විකුණන මෝඩයා කවුද? අන්න ඒ මෝඩයා තමයි ශ්‍රී ලංකා රජය. අද හම්බන්තොට වරායේ ඒගොල්ලෝ කරන්න හදන්නේ ඒකයි. හම්බන්තොට මං කිව්වා හම්බන්තොට වරායේ ආශ්‍රිතව දවසකට නැව් 400ක් 500ක් යනවා. නැගෙනහිර බටර යා කරන මුහුදු මාර්ගයේ තියෙන්නේ හම්බන්තොට හරහා. හම්බන්තොට වරාය හදන්නට අපේ දැනට අරන් තියෙන ණය ප්‍රමාණය සමස්ත ණය ප්‍රමාණය ඇමරිකානු ඩොලර් බිලියන 1.4ක් පමණ වෙනවා. ඒ සම්බන්ධව වරායේ පියවර 3ක් තියෙනවා. ඒ පියවර තුනෙන් එකයි තාම අවසන් කරලා තියෙන්නේ. දෙවෙනි අදියරේ වැඩ ආරම්භ වෙලා තියෙනවා. දැන් මේගොල්ලෝ මේක ඇමරිකානු ඩොලර් බිලියන 1.1 දැන් 1.4 ගානකට විකුණන්න යනවා 180. ඒ කියන්නේ මේකට වියදම් කරලා තියෙන මුදලටම ආපහු දෙන්න ඕන ණය ගෙවා ගන්න බෑ කියලා. මේක ඇත්ත කතාව මොකද්ද? ඔබ දන්නවද හම්බන්තොට වරායේ අද තියෙන ඉඩම් ප්‍රමාණයේ වටිනාකම පමණක් වරාය නැතුව ඉඩම් ප්‍රමාණයේ වටිනාකම පමණක් ඇමරිකානු ඩොලර් බිලියන 1.4ක් වෙනවා. ඒක වරාය හදලා ඉවරයි. වරාය වැඩ කරන්න පුළුවන්. වරායට නැව් වෙනවා. වරාය තව 3 ගුණයක් හදලා පියවර 3කින් හදලා ඉවර කරාම ලෝකයේ තියෙන විශාලතම වරායවල 15 වෙනි එකක් බවට හම්බන්තොට වරායපත් වෙනවා. ඒ අවස්ථාව අහිමි කරගෙන ඉඩමේ වටිනාකමට මේ
වරාය විකුණන්න යනවා. ඔබ දන්නවද හම්බන්තොට වරායට පොඩ්ඩක් එහායින් ඒ හම්බන්තොට වරාය හදනකොට එකතු වෙච්ච අපද්‍රව්‍ය වලින් හදලා තිනවා පොඩි දූපතක්. ඒ පොඩි දූපත හදන්න රජයට ඒ කාලේ වියදම් වුණා ඩොලර් මිලියන 60ක් පමණ. 2014 ඒ පුංචි දූපතට ලන්සුවක් ආවා ඇමරිකානු ඩොලර් මිලියන 500කට. ඒතර රජය තීරණය කරා දැම්ම මේක විකුණන්න හොඳ නැහැ. මොකද දැන් මේ හදලා ඉවර වෙන්නත් කලින් ඇමරිකානු ඩොලර් මිලියන 500ක ලන්සුවක් එනවා නම් මේ වරාය හදලා ඉවර නම් මේක ඩොලර් බිලියන එකකට අනිවාර්යයෙන්ම කාට හරි දෙන්න පුළුවන් කියලා. ඒතර මේ අද මේ වරාය විකුණන්න යන්නේ ඩොලර් බිලියන 1.1කට මේ දූපතට නිකන් දීලා. මේ දූපතට කිසිම වටිනාකමක් නැහැ. මේ වනේද ජාතික අපරාධ. ඇයි මේ අපරාධය කරන්නේ? මේ අපරාධය කරන්නේ අද එදා වෙලා දුවා ගන්න ක්‍රමයක් දන්නේ නැති නිසා. ආර්ථිකය දුවා ගන්න දන්නේ නැති නිසා එකම විසඳුම තමයි මේ දේපල විකුණලා දාන එක. ඉතින් මේ කරන්නේ අවුරුදු 99ක් කියලා කියන්නේ පරම්පරා තුනක්. ඔබේ අනාගතයයි මේ විකුණන්නේ. ඔබේ දරුවන්ගේ අනාගතයයි මේ විකුණන්නේ. ඉතින් මේවා තමයි මේ රටේ මේ වෙලාවේ සිද්ධ වෙමින් පවතින්නේ. එක පැත්තකින් ජාතික සම්පත් විකුණනවා, ආර්ථිකය කල්පනා කරගන්න බැරුව දඟලනවා. අනිත් පැත්තෙන් ගිහිල්ලා අපේ ජාතිය පාවා දෙනවා. අපේ යුද වීරයන් පාවා දෙනවා. ඒ ගැන සරත් විරසේකර මැතිතුමා කතා කරන නිසා මම කතා කරන්නේ නැහැ. මේ වගේ පාවා දෙන පාලනයක් ලංකා ඉතිහාසයේ තිබුණාද කියලා මම දන්නේ. ලංකා ඉතිහාසයේ හැමදාම පාවා දීන් තිබුණා. රාවණවත් විභූෂණ පාවා දුන්නා. කුවේණී තමුන්ගේ ජාතිය පාවා දුන්නා විජයාපුවම. ඔක හැමදාමත් තිබුණා. නමුත් මේ වගේ පාවා දීම මම දන්න එකම පාවා දීම මීට සම කරන්න පුළුවන් අර 2002 සාමගි උසුමක් ගහලා උතුරු නගරයට දෙන්න උත්සාහ කරපු එක පමණයි. එදා කරන්න බැරි වෙච්ච දේ අද කරමින් පවතිනවා. සංස්කෘතිමය වශයෙන් රට සම්පූර්ණයෙන්ම කඩා වැටෙමින් පවතිනවා. අද රූපවාහිනිය අඩු ගානේ 8ට තිබිච්ච නිවුස් බෙල්ට් එකවත් නැහැ. ඒකෙත් පෙන්වන්නේ ටෙලි ඩ්‍රාමාස්. මොකද මිනිස්සුන්ගේ අවධානය රටේ ප්‍රශ්න වලින් අහකට ගෙනියන්න. ඒව තමයි මේ වෙලාවේ කෙරෙමින් පවතින්නේ. බුද්ධ ආගමට තියෙන තැන නැති කරලා තියෙනවා. ආගමට තියෙන ගෞරවය නැති කරලා තියෙනවා. හාන්දුරුවරු හිරේ දානවා. මේ විදිහට විශාල වශයෙන් සංස්කෘතිමය වශයෙන් පිරිහීමක් ඇති වෙලා තියෙනවා. රාජ්‍ය පාලනය කරගන්න බෑ. පරිපාලනය කරගන්න බෑ. වෙන එකක් තියා දැන්ට වසරකට කලින් සිද්ධ වෙච්ච 2015 ගංගාවතුරටත් අද වෙනතුරු හරියාකාරව වන්දි ගෙවලා නැහැ. 2017 ගන්න නෙමෙයි මම කියන්නේ 2016 ගංගාවතුරට වන්දි ගෙවලා නැහැ. ශාලාවට වන්දි ගෙවලා නැහැ. අරණායක නායකයාමට වන්දි ගෙවලා නැහැ. මීතර මුල්ලේ කුණු වලට වන්දි ගෙවලා නැහැ. මොකද මේ වන්දි ගෙවා ගන්නවත් තරමට රාජ්‍ය යාන්ත්‍රණය අද ක්‍රියාත්මක කරගන්න බෑ. පත්තරයක් අරන් බලන්න ඩෙන්ගු වදුර. මම ඉගෙන ගත්තේ මොරටුව ඉංජිනේරින් ෆැකල්ටි එකේ මොරටුව විශ්වවිද්‍යාලේ. අද කවුද කිව්වා මොරටු විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යෙක් මැරලා කියලා ඩෙන්ගු වලින්. විශ්වවිද්‍යාලේ දවස් 7කට වහලා කියලා. කවදාවත් ඉතිහාසයේ මේ වගේ දේවල් අහලා තියෙනවද? අද ස්පිරිතාලවල ලෙඩු හරවල යවනවා ඩෙන්ගු වලට ආවම බාර ගන්න බෑ කියලා. ඔබ හිතන්න ඔබේ දරුවෙකුට ඩෙන්ගු වැදිලා ස්පිරිතාලෙට ගෙනිච්චාම ස්පිරිතාලෙන් කිව්වොත් ඉඩ නැහැ. ආපහු අරන් යන්න කියලා. මොකද්ද මේ රටේ තත්ත්වය? මේක ලංකාවද නැත්නම් අර එදා තිබිච්ච අප්‍රිකාවද? අද අප්‍රිකාව ඊට වඩා හුඟක් දියුණු නිසා අද අප්‍රිකාවනේ එදා තිබුණු අප්‍රිකාවද මේ තියෙන්නේ. මුළු කොළඹම නැන්නේ මුළු රට පුරාම කුණු ගොඩ ගැහිලා. ගඳ ගහනවා. දවස් ගණනාවක් තිස්සේ කුණු එකතු කරගන්නේ නැහැ. මීතර මුල්ලේ කන්ද නාය ගිහිල්ලා මිනිස්සු 30 ගාණක් මරනවා කියලා කියනවා. නොතේ ගමේ මිනිස්සු ඒවා ඒගොල්ලෝ කියනවා 30 ගාණට වඩා විශාල ප්‍රමාණයක් ඇත්ත වශයෙන්ම කියනවා මරනවා කියලා. 30 කියලා කියන්නේ බොඩි සම්බෙච්ච ගාණ. මොකද්ද මේ වෙලා තියෙන්නේ? කිසිම දෙයක් කල්පනා කරගන්න බැරි. කිසිම සැලැස්මක් නැති රටට ආදරය නොකරන රටේ ජනතාවට ආදරය නොකරන අපේ සංස්කෘතියට ආදරය නොකරන අපේ ආගමට ආදරය නොකරන පාලකයන් පිරිසක් වෙලා අපේ රට විනාශ කරමින් සිටිනවා. ඉතින් මෙන්න මේ தત્ත්වය තුල අපි කුමක්ද කළ යුත්තේ? මෙන්න මේකයි අද තියෙන ගැටලුව. මෙන්න මේ ප්‍රශ්نين මිදෙන්නට නම් එකම විසඳුම වන්නේ ජනතාව ඒක රාශි වීමයි. ඡන්දයක් තිබුණා නම් ඡන්දේ පාවිච්චි කරන්න තිබුණා. අද ඡන්දත් නැහැනේ. පහුගිය කාලේ අවුරුද්දට ඡන්ද දෙකක් විතර තිබුණා. ඒතර අපිට ගිහිල්ලා අඩු ගානේ කැමැත්තෝ අකමැත්ත පෙන්වන්න පුළුවන් රාජ්‍යයකට. පසුගිය වසර දෙකමාරටම ලංකාවේ කිසිම ඡන්දයක් නැහැ. සියලු ඡන්ද නතර කළා දාලා. ප්‍රාදේශීය සභා විසිරුවලා දාලා. අද මේ ඩෙන්ගු ප්‍රශ්නේ ඒකයි. මේ කුණු ප්‍රශ්නේ ඒකයි. ට්‍රැෆික් ලයිට්ස් වැඩ කරන්නේ නැත්තේ ඒකයි. මේ කිසිම දෙයක් කල්පනා කරන්නේ නැහැ. ප්‍රාදේශීය සභා සියල්ල විසිරුවලා දාලා. දැන් ඉස්සරහට යන පළාත් සභාත් ඡන්දත් පවත්වයිද කියලා අපිට හරියට කියන්න බෑ. මොකද ජනතාවගේ ඡන්දයට බය රජයන් ඡන්ද පවත්වන්නේ නැහැ. ඒක තමයි අද අපි දකින්නේ. ඊළඟ පියවර තමයි
ඒ වගේ ජනතාවගේ ඡන්ද වලට බය රජයන් ඊළඟට කරන්නේ ඡන්දය වංචා කරන්න පටන් ගන්නවා. අපි දැක්ක 1980 ගණන් වල ඡන්ද වංචා කරපු හැටි. ලංකාවේ ඡන්ද මංකොල්ලය කියන එක හඳුන්වා දෙන යුගය අපි දැක්කා. ඒ කට්ටියම තමයි අද බලේ ඉන්නේ. ඒ නිසා ආයිත් ඒ තත්ත්වෙ ඇති වෙන්නට පුළුවන්. මර්ධනය 60000ක් ළමයි මරපු 1980 ගණන් මම විශ්වවිද්‍යාලයේ ඉද්දි මගේ විශ්වවිද්‍යාලයේ මාත් සමග අධ්‍යාපනය ලැබුව සහෝදරයෝ සහෝදරියෝ සෑහෙන ප්‍රමාණයක ඒ කාලේ මිය ගියා. අපි ඒ නිසා 60 දැකලා තියෙනවා. ඒ කාලේ විච්චත 60000ක් තරුණ තරුණියෝ මැරුණා. ඒ තත්ත්වය ආපහු එන්න පුළුවන්. මේ මර්ධනය අපිට පේනවා. අද හැමදාම විශ්වවිද්‍යාල ශිෂ්‍ය පෙළපාලියක් ගියාම ඔබ දන්නවද කඳුළු ගෑස් කැනිස්ටර් එක ගහන්න ඕනේ අහසට. ඒක තමයි නීතිය. කඳුළු ගෑස් කැනිස්ටර් එක උඩට ගිහිල්ලා තමයි වැටෙන්න ඕනේ කලබලයක් තියෙන තැනකට. අද කඳුළු ගෑස් කැනිස්ටර් ගන්නේ කෙලින්ම මූණට එල්ල කළා. මූණට එල්ල කළා. ගහන්නට සිසුවන්ගේ. අන්න ඒ වගේ අනුකම්පා විරහිත මර්ධනය ගොඩනැගෙමින් පවතිනවා. මේ තත්ත්වයේ ඉදිරියටම ගියොත් වෙන්නේ මේ ජනතාව නිහඬව සිටියොත් අපිට මොනවා වෙයිද කියලා කියන්න බෑ. මේ වෙලාවේ මම ඔබට මතක් කරන්න කැමතියි හිට්ලර්ගේ නාසි පාලනය යටතේ අපි දන්නවා ජර්මනියේ සහ යුරෝපයේ තාමත්ම ක්‍රූර පාලනයක් තිබුණා. මිනිස්සු මිලියන ගණන් මිය ගියා කොන්සන්ට්‍රේෂන් කැම්ප්ස් වල. ඒ එක කැම්ප් එකක හිටපු කතෝලික පූජිකවරයෙක් පොඩි කවියක් ලියලා තියෙනවා. තාමත්ම ප්‍රසිද්ධ කවියක්. මාටින් නෙමොල කියලා කවියෙක්. ඔහු කියනවා ඔහුගේ කවිය මෙන්න මෙහෙම. ඔහු කියනවා ඔවුන් මුලින්ම ආවේ කොමියුනිස්ට් කාරයන් හොයාගෙන. මම කොමියුනිස්ට් කාරයෙක් නොවන නිසා මම ඒ ගැන කතා කළේ නැත. ඔවුන් ඊළඟට ආවේ වෘත්තීය සමිති නායකයන් හොයාගෙන. මම වෘත්තීය සමිති නායකයෙක් වන නිසා මම ඒ ගැන කතා කළේ නැත. ඔවුන් ඊළඟට ආවේ යුදෙවන් හොයාගෙන. මම යුදෙවෙක් නොවන නිසා මම ඒ ගැන කතා කළේ නැත. ඔවුන් අවසානයේට මා හොයාගෙන පැමිණියහ. මා ගැන කතා කරන්නට ඒ වන විට කිසිවෙක් ඉතුරුව සිටියේ නැත කියලා. මේක තමයි අපිටත් සිද්ධ වෙන්නේ. අපි තවත් බලා හිටියොත්. ඒ නිසා අපිට බුද්ධිමත් ශ්‍රී ලාංකිකයන් වශයෙන් ලංකාවේ ජීවත් වුණත් විදේශවල ජීවත් වුණත් රටට ආදරය කරන ශ්‍රී ලාංකිකයන් වශයෙන් අපි සංවිධානය විය යුතුයි. මොකද මිනිස්සුන්ගේ බලය මොන එක අධිපතියටවත් පරද්දන්න බෑ. අන්න ඒ නිසා මේ රට තුලත් රටින් පිට විසිරලා ඉන්න ජනතාව දැනුවත් කිරීමේ ව්‍යාපාරයක් තමයි අපි මේ ආරම්භ කරලා කියන්නේ. ව්‍යාත්මක කියලා කියන්නේ අන්න එම ව්‍යාපාරය. ව්‍යාත්මක කියලා කියන්නේ දේශපාලන සංවිධානයක් නෙවෙයි. අපි කිසිම දේශපාලන පක්ෂයකට සම්බන්ධ නැහැ. නමුත් රටට ආදරය කරන ප්‍රගතිශීලී චින්තනයක් තියෙන රටේ අනාගතය ගැන දැක්මක් තියෙන ජනතාව මේ කණ්ඩායම සමග එකතු වෙමින් සිටිනවා. ඒකයිට ව්‍යාත්මක කියලා කියන්නේ. ඉන්සා අප සියලු දෙනාටම එකතුව මේ අද තියෙන ප්‍රශ්නේ තේරුම් අරගෙන මේ ප්‍රශ්نين ගොඩ එන්නට පමණක් නෙවෙයි ඉන්පසු රට ගොඩනගන මාර්ගය සකස් කර ගැනීම තමයි ව්‍යාත්මක කියලා කියන්නේ. අපිට පුළුවන් වුණොත් මේ වර්තමාන දූෂිත රජය පෙරලා හරින්නට. පෙරලා හැරලා අපි කාවදාපෝ බලයට ගේන්නේ. ඒකත් ප්‍රශ්නයක්. මොකද මිනිස්සු දේශපාලන වශයෙන් අපිට විවිධ මත තියෙනවා. හැම ආණ්ඩුවෙම අපේ වැරදි තිබුණා. කිසිම ආණ්ඩුවක් හැම පැත්තෙම ਸਰව සම්පූර්ණයි කියලා අපිට කියන්න බෑ මෙතෙක් රට පාලනය කරනවා. හොඳ ආණ්ඩු තියෙනවා. නමුත් හොඳ ආණ්ඩුවලත් වැරදි තිබුණා. අපි ඊට පස්සේ රජයක් පත් කරගන්නකොට මොන විදිහේ නායකයෝද අපි පත් කරගන්නේ? මොන විදිහේ දේශපාලනඥයෝද අපි පත් කරගන්නේ? ඔවුන් පත් කරගත්තට පස්සේ ඔවුන් රට වෙනුවෙන් කළ යුත්තේ කුමක්ද කියන එක කියන්නට අපට හැකියාවක් තිබිය යුතුයි. ඒ නිසා අනාගතය වෙනුවෙන් වැඩපිළිවෙලක් සකස් කිරීම ව්‍යාත්මකගේ අරමුණයි. ඒ සඳහා අපි සාකච්ඡාවක් ආරම්භ කළා තියෙනවා. රටේ වෙසෙන රටෙන් පිට වෙසෙන ජනතාව සමග ඔබ වැනි අය සමග එකට එකතු වෙලා රාජ්‍ය ප්‍රතිපත්තීන් සකස් කර ගන්නට. ඒ රාජ්‍ය ප්‍රතිපත්තීන් සකස් කරගෙන අපි බලාපොරොත්තු වෙනවා දේශපාලනඥයන් කියන දේශපාලන ભેදකින් තොරව කරුණා කරලා ඊළඟ ඡන්දෙ එනකොට කියන්න ඔබ මෙන්න මේ ප්‍රතිපත්ති අනුගමනය කරන්න ලෑස්තිද කියලා. එහෙමනම් අපි ඔබට සහයෝගය දෙන්නම් කියලා. අපි දන්නේ කවුරු එකට සහයෝගය දෙයිද කියලා. අපිට හිතා ගන්න පුළුවන් මේ ඉන්න අය නම් ඒකට සහයෝගය දෙන්නේ මොන්ට ප්‍රතිපත්තියක් නැති නිසා. තියෙන ප්‍රතිපත්තිය රටට එරෙහි නිසා. තියෙන ප්‍රතිපත්තිය රට විනාශ කිරීමේ රට පාවා දීමේ ප්‍රතිපත්තිය නිසා. නමුත් අපි බලාපොරොත්තු වෙන අනාගතේ අපිට හරි නායකත්වයක් හොයාගන්න පුළුවන් මේ. හරි නායකත්වයක් යටතේ මේ රට ගොඩනගන්න නැවත අවස්ථාවක් උදා වෙයි කියලා. හැබැයි අවස්ථාව එන්නේ අපි සියලු දෙනා එකට එකතු වුණොත් පමණයි. ભેද බින්න වෙලා ආරවුල් තියාගෙන මේ ප්‍රශ්නෙන් ගොඩ එන්න බෑ. අද අපේ රටේ විශාල ජාතික ප්‍රශ්නක් තියෙනවා. අපේ රටේ විශාල ආගමික ප්‍රශ්නයක් තියෙනවා. මේක විනාශකාරී තත්ත්වයක්. මේ තත්ත්වයෙන් ගොඩ එන්නට බෑ ඇස්කන් වසාගෙන ඉඳලා.
අපි සියලු දෙනාටම යම්කිසි කාර්යභාරයක් සුළු හෝ කාර්යභාරයක් තියෙනවා. අන්න ඒ කාර්යභාරයට ඔබ සියලු දෙනාටම එකතු වෙන්න කියලා මම ආරාධනා කරනවා. ඔබට මම මතක් කරනවා අවසාන වශයෙන් අර අපි හැමෝම අහලා තියෙන වටු රැළේ දඩයක්කාරය කතාව. දඩයක්කාරයා දැල දාලා වටු රැළ අල්ලගත්තාම වටු රැළ අසරණ වෙනවා. අපි වගේ තමයි. අපි අද අසරණ වෙලා ඉන්නේ. ජාතියක් වශයෙන් අපි අද අසරණ වෙලා ඉන්නේ. ඒතර වටු රැළට තිබිච්ච විකල්පය මොකද්ද? එකම විකල්පය තමයි සියලු දෙනාම එකට එකතු වෙලා ඒ දැලත් අරගෙන ඉවතට පියඹ යාම. ඒ නිසා මේ අර්බුදයෙන් ඉවතට යන්නට මේ අර්බුදයෙන් ගොඩ එන්නට ජාතියක් වශයෙන් එකට එකතු වෙන්න කියලා ඉල්ලමින් මගේ කතාව අවසන් කරනවා.